ගොඩාක් වෙලාවට මිනිස්සු දුක් විඳින්නේ අවශ්‍ය දේවල් නිසා නෙවෙයි, ආස දේවල් හින්දා. ඔබ කැමතිම දේවල්, ඔබ කැමතිම අය ඔබේ කරගන්න හිතාගෙන මොනතරම් දේවල් කරත් දවසක ඔබ කැමතිම දේ ඔබේ වෙන්න කලින්ම වෙන කෙනෙකුගේ වෙන්න පුළුවන්. මතක තියාගන්න, ජීවිතේ වෙනස් වෙන්නේ නැති දේවලුයි වෙනස් කරන්න බැරි දේවලුයි ඔබව තේරුම් නොගන්න මිනිස්සුයි පස්සේ දුවන එක නතර කරන්න. තමන් තමන් වෙනුවෙන් වෙහෙසෙන්න. නැත්තම් දවසක තමන්ට තමන් ගැනම පසුතැවෙන්න වෙයි. මොකද අයිතියක් නැති තැන්වල අයිතියක් හෙව්වෙත් ඔය ඇත්තොමයි.